ළමයෝ මේ මෙන්න මේක මේ මට මේ අර Facebook එකේ මේ පෝස්ට් එකක් දාන හැටි පොඩ්ඩක් කියලා දෙන්න. තේරෙන්නේ නෑ බං. අයියෝ තාත්තේ ඕක ලේසිනේ. ඔය what's on your mind කියන එක ඔය තැනට ගිහිල්ලා ටයිප් කරලා පෝස්ට් ඔබන්න. ඒක නෙමෙයි බං. මට මේ ඕන කරන්නේ මේ ගමේ පන්සලේ පොඩි වැඩක් තියෙනවා. ඒකට එන්න කියලා මේ ගමේ මිනිස්සුන්ට පණිවිඩයක් දාන්න බං. දැන් කවුද තාත්තේ ඒවා බලන්නේ? ඔය AI එකේ ලස්සන පෝස්ට් එකක් හදලා WhatsApp status දාලා Instagram දාන්න. එතකොට තමයි මිනිස්සු බලන්නේ. ආ. නේ ඒක නෙමෙයි. මට හරි බඩගිනි බං. අම්මත් ගෙදර නෑ. මොන හරි කමුද උයාගෙන. අනේ තාත්තේ මං මේ මැච් එක ගහනවා. ෆුඩ් ඇප් එකක් දාලා මොනවා හරි කඩෙන් ගෙන්නන්නකෝ. විනාඩි 20න් ගෙදරට එයි. ආ එහෙමද? හරි. මම උත්සාහ කරලා බලන්නම්. තාත්තේ තාත්තේ කෝ කෑම? ඕඩර් කරේ නැද්ද? මට හරිම බඩගිනි. මම ඕඩර් කරා බං. ඇප් එකේ මොකද්ද මේ ඩෙලිවරි ෆේල්ඩ් මොකද්ද මගුලක් වැටෙනවනේ බං. ඒ ඇයි? ඇඩ්‍රස් එක වැරදුනාද? <laughs> නැහැ බං. ඇප් එක කිව්වා අහල පහල මිනිස්සුත් එක්ක කතා කරන්න ඇති. තාත්තා බඩගිනි ඉන්න වෙලාවට ෆෝන් එකේම ඉන්න ළමයින්ට කෑම බෙදා දීම තාවකාලිකව උන් නැවැත්තුවලු බං. <laughs> ආ ආ මේක කාපන් මෝඩයා.